දුරස්ථ පාලකයකින් ක්‍රියා කරන බෝට්ටුවක් නේද? හැබැයි මෙතන විශේෂත්වයක් තියෙනවා. දුරස්ථව පාලනය කරන්නට පුළුවන් මේ බෝට්ටුව ආපදා අවස්ථාවකදී බොහොම ප්‍රයෝජනවත්. නිර්මාණය කරලා තියෙන්නේ කුලියාපිටිය සාරානාත් විද්‍යාලයේ 8 වෙනි ශ්‍රේණිය අධ්‍යාපනය ලබන මිහින් නිදුවර විද්‍යාශ්‍රී පුතා. ආපදාවට පත්වෙච්ච අයට ජීවිතාරක්ෂක කට්ටල, ආහාර පාන, ඖෂධ ආදිය ප්‍රවාහනය කරන්නට දුරස්ථ පාලකයක් මගින් ක්‍රියා කරන මේ බෝට්ටුව බොහොම ප්‍රයෝජනවත් කියනවානේ. අටපට්ටමෙන් පෙන්නපු මේ අපූරු කෝච්චි ටික නිර්මාණය කළෙත් මිහින් පුතානේ. ඔහුගේ පදිංචිය කුලියාපිටිය දණ්ඩගමුව ප්‍රදේශයේ. මිහින්ගේ අලුත් නිර්මාණයට ජාතික මට්ටමේ ජයග්‍රහණයකුත් ලැබිලා. මම පොඩි කාලේ ඉඳන් නව නිර්මාණ කිරීම සහ විවිධ නිර්මාණ කිරීමට ලොකු ඇල්මක් තිබුණා. ඒ අතර අපේ පාසලේ නව නිර්මාණ සංගමයක් ආරම්භ කරලා නව නිර්මාණ තරඟයක් පැවැත්වුවා. එම තරඟයෙන් මම කලාප මට්ටමේ තරඟයට සුදුසුකම් ලැබුවා. එම තරඟය ජයග්‍රහණය කරලා මම පළාත් මට්ටමේ තරඟයට සහභාගී වුණා. ඊනුත් මම සමස්ත ලංකා තරඟයට යාමට මට සුදුසුකම් තිබුණා. එම තරඟෙන් මම රොබෝ තාක්ෂණ යටතේ විනෝදාස්වාද ශාස්ත්‍රයෙන් ප්‍රථම ස්ථානයේ දිනා ගැනීමට මට හැකි වුණා. එයින් මට රන් පදක්කමක් ලබා ගැනීමට මට හැකි වුණා. මෙම සමස්ත ලංකා ජයග්‍රහණය මට ලබා ගැනීමට හැකි වුණේ මා ඉදිරිපත් කළ ජීවිතාරක්ෂක බෝට්ටුව නිසා. මෙය දුරස්ථව පාලනය කර හැකි බෝට්ටුවක්. මෙහි ඇති කුඩා කැමරාව මගින් අපට මෙම බෝට්ටුව දුරස්ථව නිරීක්ෂණය කරමින් දුරස්ථව පාලනය කිරීමේ හැකියාව තිබෙනවා. මෙම බෝට්ටුව ගම් අතුර වැනි ආපදා අවස්ථාවකදී ආපදාවට ලක් වූ මිනිසුන්ට ජීවිතාරක්ෂක ඇඳුම් කට්ටල, ආහාර පාන, ඖෂධ වැනි දේවල් ප්‍රවාහනය කිරීමට හැකියාව තිබෙනවා. මා මේ ලබාගත් ජයග්‍රහණය බොහෝ දුෂ්කරතා ලබාගත් ජයග්‍රහණයක්. මෙම ජයග්‍රහණය පිටුපස මට ශක්තියක් වෙලා හිටපු බොහෝ පිරිසක් සිටිනවා. ඒ අතර මගේ දෙමව්පියන්, ඒ වගේම අප පාසලේ ගරු චමින්දරන්දිනිය විදුහල්පතිතුමත්, ඒ වගේම සහකාර අධ්‍යාපන අධ්‍යක්ෂ නදීකා ගුරු මහත්මියටත්, ඒ වගේම නව නිර්මාණ සංගමයේ භාරව සිටින නායෝමි දිසානායක ගුරු මෑණියන්ටත්, එහි සිටින අනිකුත් සියලුම ගුරු බවතුන්ටත් මාගේ හදපිරි ස්තුතිය මා පුද කර සිටිනවා. මා අනිකුත් සියලුම සහෝදරයන්ගෙන් ඉල්ලා සිටින්නේ මෙවැනි නිර්මාණ කරන්න. ඒ වගේම අන්තර්ජාතික මට්ටමේ තරඟවලට පවා ඉදිරිපත් වෙලා ඒවයින් අපට විශිෂ්ට ජයග්‍රහණ ලබා ගැනීම හැකියාව තිබෙනවා. ඒ වගේම මෙවැනි නව නිර්මාණ තරඟවලට ඉදිරිපත් වෙලා ඒන් ලැබෙන සහතිකපත් අපට විශ්වවිද්‍යාල ප්‍රවේශයට ලොකු පිටුවහලක් වෙනවා. ඒ වගේම මෙවැනි නිර්මාණ කරන්න අධ්‍යාපන කටයුතු මගහර ගන්න නැතුව මේ සියලුම දේ සමබරව සිදු කරගෙන යන්න කියලා මම ඔබ සියලු දෙනාගෙන් ඉල්ලා සිටිනවා. ලංකාවේ වගේම ලෝකයේ විවිධ අවස්ථාවල පාවිච්චි කරන්න පුළුවන් සංකල්පයක්. මොකද අපි දන්නවා ගම් වතුර ආදී විවිධ පීඩාවන්, සුනාමි වගේ ස්වභාවික උපද්‍රවවලදී මිනිස්සුන් විශාල වශයෙන් අසරණ වෙනවා. ඒ අය බේරගන්න විදිහක් නැහැ. සමහර විට ඒගොල්ලන්ව බේරගන්න තවත් මිනිස්සෙක් යවන එක ඉතාම අවදානම් සහගත තත්ත්වයක්. ඉතින් මේ රොබෝ තාක්ෂණය යොදාගෙන ඔහු මේ නිර්මාණය කරලා තියෙන්නේ ජීවිත අවදානම් වලට ලක් වෙන පුද්ගලයෝ ගලවා ගැනීමේ උපකරණයක් හැටියට. අපට කිව්වේ කුරුණෑගල කපිල ඉලංකෝන්. ටිකක් ඉන්ටකෝ.